ඉතින් මගේ ලේලි පොඩ්ඩ නෙමේ. අම්මා. ඈ? ඇයි? ඉතින් ඒ පාර මං මොකද්ද කිව්වේ? ඇයි දැන් ඕක කටේ ඔබන්න දෙයක් නේ මගේ. පිහිට ගන්න කට. අනේ ඉතින් සුද්ද අමාරුවෙන් හරි ගල කැපුවේ නැත්තම් ඉතින් අපේ පරම්පරාව තවමත් උඩරට නිලමෙලා. What? ගල කැපුවා? කැපුවා නෙමෙයි අංකල්, විද්දා විද්දා. They mean කඩු ගන්නව තාත්ති. Oh, I see. Oh, I see නෙමෙයි. අපේ මහත්තයා නැති වෙද්දි ASP නේද මයි පුතා? මේ දුව මේගොල්ලන්ට මොන හරි බොන්න අරන් ආ හරි. ඔයාට කියන්නේ මිස්ටර් ජයකොඩි ගිය අවුරුද්දේ බැඳලා තියෙනවලු 18,321 දෙනෙක්. ඇත්තද? ඌ මං මේ කල්පනා කරේ මේ ඕක ඉරට්ට සංඛ්‍යාවක් නෙවෙන්න ඕනේ. තනියෙන් බැඳපු එක මොකද්ද?.